සුදැසක් යාලු හැමෝටම මම අර කලින් වීඩියෝ වල කිව්වා වගේ අද මම ඔයාලට පොඩි දේවල් ටිකක් කියලා දෙන්න යන්නේ. මම දන්න දේවල් ටිකක්. මම හිතනවා ඒවා හරි කියලා. ඔයාලත් ඒ ගැන හොඳක් හොයලා බලන්න. මොකද දැන් අපි පොඩි කාලේ අපි දරුවෝ වෙලා ඉඳලා අපි දේවල් ඉගෙනගෙන සමාජයට ඇවිල්ලා දැන් ඉතින් අපිත් යම් වයසක ඉන්නේ. ඉතින් දැන් අපිට පේනවා මේ සමාජයත් යම් අපි හිතන්නේ නැති පැත්තකට යනවා. ඒ කියන්නේ අපිට අපේ බුදුදහම ගැන බුදුදහමෙන් අපිට වෘද්ධ කරන්නේ මොනවද? ඒකට අපේ සමාජයේ බෞද්ධ සමාජය කියන මේ ලංකාවේ මේ යන්නේ කොහෙද කියන එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම අර කලින් කිව්වා වගේ ඉතින් ඒ හින්දා මම හිතුවා මගෙන් පස්සේ ඉන්න පරම්පරාවට හරි මේවා ගැන පොඩි අවබෝධයක් තියෙන්න ඕන නිසා මම දන්න දේවල් ටිකක් ඒ අයටත් පොඩ්ඩක් කියලා දෙන්න. ඔයාලටත් එක්ක. ඉතින් ඔයාලත් දන්නේ නැති අය ඒක දැනගන්න පුළුවන්. ඉතින් ඒක මම වැරදි තැන් තියෙනවා නම් ඔයාලා මට ඒක කියලා දෙන්න. මම ඒක නිවැරදි කරගන්නම්. එහෙම දේවල් තියෙනවා. මොකද මම සියල්ල දත් කෙනෙක් නෙමෙයි. ඒක හරි. හැබැයි මම ඉගෙනගත්ත දේවල් ගැන මම හොඳට මගේ මනසින් මම කල්පනා කළා. කල්පනා කරද්දී ඕනම කෙනෙක්ට ඒක කරන්න පුළුවන්. මට තේරෙන දේවල් වලින් මට හරි කියලා හිතන දේවල් කීපයක් තමයි මම මේ ඔයාලට කියන්නේ. අද මේ ඔක්කොම නෙමෙයි. අද මම පොඩි දෙයක් කියන්නම්. දැන් අපි ඉස්සෙල්ලම දැනගන්න ඕනේ මේ බුදුදහම කියන්නේ කවුද කියලා. මොකක්ද කියලා. අපි බුදුරජාණන් වහන්සේ ගැන විතරම කතා කරනවා. සහ උන්වහන්සේගේ ධර්මය තමයි අපි මේ ලංකාවේ බෞද්ධරයක් මේක අදහනවා කියලා කියනවා. අදහනවා නෙමෙයි අතන මේක ඒ ගමන් මාර්ගේ යනවා කියනවා නම් හරියටම හරි කියලා මම හිතනවා. මොකද ඒක ප්‍රතිපදාවක්. මේක ජීවිතයට ආදේශ කරගෙන මිනිස්සු ඒ ධර්මයට අනුව ජීවත් වෙනවා නම් අන්න ඒක තමයි මේ රට ඇතුලේ මේ බුදුන්ගේ පාද ස්පර්ශය ලැබපු මේ රට ඇතුලේ බුදුරජාණන් වහන්සේට අපිට කරන්න පුළුවන් උපරිම ගෞරවය. එතකොට ඉතින් බලමු අපි බුදුදහම කියන්නේ මොකක්ද කියලා. ඒක බුදුදහම කියන දේ ඇත්තටම ඒක 아무තු දෙයක් නෙමෙයි. ඒක මේ ලෝකේ මේ මිනිසුන් තුළ ක්‍රියාත්මක වෙන ධර්මතාවය, ස්වභාවික ධර්මතාවය. ඉතින් ඒක අපිට ඒක තේරෙන්නේ නැහැ. සාමාන්‍ය මේ පුතග්ජන ජීවිත ගත කරන අපිට සහ ඔයාලත් ඒක ඇතුළත් මනුෂ්‍යයා කියන අයට ඒක තේරෙන්නේ නැහැ. කියන්නේ දැන් අපි ඉපදීම කියන එක ඒවාලා දන්නවනේ. ඉපදෙනවා ඊට පස්සේ වයසට යනවා. ඊට පස්සේ ටික ටික වයසට ගිහිල්ලා ඊට පස්සේ ඒ අතරතුරදී ලෙඩ වෙනවා. ඊට පස්සේ අන්තිමේට මුකුත් කර ගියා ගන්න බැරුව එක තැන් එනවා. ඊට පස්සේ අපි දවසක කොහොමhari මේ ජීවිතේ අවසානයේ අපි මරණයටපත් වෙනවා. ඉතින් ඔන්න ඔය සිද්ධි ක්‍රියාවලියක් එක දිගට සිද්ධ වෙනවා. ඉතින් ඒක කොහොමත් මේ ස්වභාව දහමේ සිද්ධ වෙන දෙයක්. මිනිස්සු විතරක් නෙමෙයි ඕනම සත්ත්වෙක්. ඉතින් දැන් මෙතන වැඩේ තියෙන්නේ මේ අපි මිනිස්සෙක් විදිහට ඉපදිලා ඔය ගත කරන කාලය ජීවත් වෙලා අපි මේ මරණවා කියන තැන තියෙනවානේ. ඒ දක්වා කාලය තුල අපි කරන දේවල් ඔක්කොමත් එක්ක මේක මෙතනින් ඉවරයිද කියන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අන්න ඒක එහෙම නෑ, ඉවර නෑ. මේ අපි යන්නේ తాවකාලික තැනක් ජීවිතයක්. මෙතනින් පස්සේ අපි තව තැන් මේ සංසාරය කියන ගමනක් අපිම හදාගෙන අපිම ඉස්සරහට යනවා කියන එක තමයි මේ බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා තියෙන්නේ. ඒක බුදුහාමුදුරුවෝ අපිට පෙන්නලා තියෙන්නේ. මේක කොහොමත් වෙන දෙයක්. හැබැයි අපිට ඒක තේරෙන්නේ නැහැ. සාමාන්‍ය මිනිස්සු විදිහට අපි ජීවත් වෙන්නේ කෙලෙස්, ලෝභ, දේශ, මෝහ මේක ඇතුළේදී කෙලෙස් මූලයන්ට අහු වෙලා ඊට පස්සේ ඒකෙන් තව අපි
අකුසල් පැත්තට ගත්තොත් තරහ, වෛරය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, මාන්නය ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවානේ. ඉතින් ඒ දේවල් එක්ක සහ තව කුසල් සිත් ගත්තොත් මෛත්‍රිය, කරුණාව, දයාව, අනුකම්පාව, මුදිතාව ඔය වගේ ගුණ තියෙනවානේ ගොඩක්. ඒ කොහොම වුණත් ඔන්න ඔය දේවල් එක්ක ගනුදෙනු කර කර ඉන්න මේ මිනිස්සුන්ට අර සංසිද්ධියේ මෙන්න මෙහෙම කෙලවරක් වෙලා අපි දවසක මෙතනින් ජීවිතේ ඉවර වෙනවා කියන එක ගැන ගොඩක් දුරට හිතෙන්නේ නෑ ඒක. හිතනවා කියමුකෝ. ඒත් හිතුණත් ඒක දැනගත්තත් අපි දන්නේ මේක මෙතනින් දැන් මෙහෙම එකක් වෙනවා. ඉතින් අපිට කරන්න දෙයක්වත් නෑනේ. අපි දන්නේ නෑනේ මොකද්ද මේකට කරන්න පුළුවන් කියලා. හැබැයි අන්න ඒක බුදු කෙනෙක් තමයි දකින්නේ. බුදු කෙනෙක් දකින්න කියන්නේ උන්වහන්සේගේ ප්‍රඥාවෙන් උන්වහන්සේ අවබෝධ කරගන්නවා මේ සියලු දේ දුකක් කියන එක. ඉපදීම ඊට පස්සේ ඉපදිලා අපි ටික ටික වයසට යනවා. ඒකට කියනවා මම හිතන්නේ බෞද්ධ ආගමෙන් අපි ඉගෙන ගන්නේ ජරාවටපත් වෙනවා කියලා. ඒ ඇත්තනේ. ඉපදුන වෙලාවේ ඉඳන් අපි හැම ක්ෂණයක් ගානෙම වයසට යනවා, වෙනස් වෙ යනවා. අපි අපිට ඒක නිරීක්ෂණය වෙන්නේ නැහැ. මොකද අපි ඒක ගැන අවධානයක් යොමු කරන්නේ නැති නිසා. දැන් හොඳම උදාහරණයක් විනාඩි 5කට කලින් ඔයා හිටපු ඔයාගේ ස්වභාවයයි කන්නඩියෙන් ආ බලලා තව විනාඩි 5කට පස්සේ ඔයා ගිහින් කන්නඩියෙන් බලන්න. ඔයාගේ මූණ වෙනස් වෙලා තියෙන ප්‍රමාණය. ඉතින් අන්න ඒ වෙනස ඔයාලට පේන්නේ පොඩ්ඩක්. ඒ විනාඩි 5ක් ඇතුළත. අපි හිතමු අනිවාර්යෙන් වෙනසක් වෙලා තියෙනවනේ. මේ ඇඟ ශරීරය ගත්තත් ශරීරය ඇතුළෙත් ඒ වෙනසක් වෙනවා. සයිලෙන් සයිලයට අපි අණු පරමාණු ඕවා තියෙනවනේ ගොඩක්. ඒ හැම එකකටම වෙනසක් වෙනවනේ. ඒතකොට එහෙම වෙනසක් වෙවි. හැබැයි අපි S2 දෙකෙන් දකින්නේ මේ මම කියන පුද්ගලයෙක් මෙතන ඉන්නවා කියන එක. අපිට එතනින් එහා හිතන්න මොකද අපි දන්නෙත් නැහැ. අපි ඒකට යොමු වෙන්නෙත් නැහැ. ඉතින් අන්න ඒක තමයි බුදුරජාණන් වහන්සේ කෙනෙක් අපිට පෙන්වන්නේ මේ ජීවත් වෙවි කරන දේ මේක ස්ථිර දෙයක් නෙමෙයි. සදාකාලික නෑ. මේක මෙතනින් නවතින්නේ නෑ. මේක සංසාරය කියලා එකක් අපි හදාගෙන ඉස්සරහට යනවා. හැබැයි මිනිස්සෙක් වෙලා ඉපදුන අපිට මේක නවත්තන්න පුළුවන් කියලා. ඒක තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. ඉතින් වාර චතුරාර්ය සත්‍ය කියලා අහලා තියෙන්නේ දුක, දුකට හේතුව, දුකින් මිදීම, දුකින් මිදීමේ මාර්ගය කියලා. ඒක අපිට ඉගෙන ගන්න හම්බ වෙනවනේ. ඒතර දුක කියන එකට ඔය ඔක්කොම ඇතුළත්. අර මම කියපු හතර සහ ඒක ගොඩක් තියෙනවා මේ විෂයේ. ඉගෙන අපිට අපි මේ විෂය කියන්නේ විෂය වුණාට අපි ඉගෙන ගන්න විෂය වුණාට ඒක අපි මේ ජීවිතය ඇතුළතදී අත්විඳින දේ ඒක. ඔයාලා පොඩ්ඩක් ඒක කල්පනා කරලා බලන්න. මේ හැම දෙයකටම අපි මුහුණ දෙනවා. ඉතින් මේ හැම ඒකටම හේතුව බුදුහාමුදුරුවෝ පෙන්නනවා. අපිට ඒක හිතෙන්නේ නැහනේ. සාමාන්‍යයෙන් අපි මේ දැන් වැඩක් කරගෙන අපිට මොකක් හරි ප්‍රශ්නයක් මතක් කරලා අපිට දුකක් හිතෙනවා. අපිට මතක් වෙන්නේ නැහැ නේද දුකට හේතුව මොකද්ද කියන එකටක් ගන්න. ඉතින් ඒක බුදුහාමුදුරුවෝ ඒක කියන්නේ බුදුදහම කියන හරියම සියුම් දහමක්. මේක තේරුම් ගන්න නම් අර සියුම් නිසා තමයි මේක ගැඹුරුයි කියලා තේරෙන්නේ අපිට. තේරුම් ගන්න නම් මේ කලබලකාරී පරිසරයේ ඉඳගෙන මේ ලෞකික ජීවිතයේ ඉඳගෙන මේ අපිට තියෙන ප්‍රශ්න ගැටලු මේවත් එක්ක මේ රටේ තියෙන ප්‍රශ්න මේවත් එක්ක බලබල දවස ගානේ අපි ටීවී එකේ තියෙන දේවල් අරින් දැන පාත්‍ර වලින් ආරංචි වෙන දේවල් මේව බලබල මේව හිතේ තින්නකොට අපිට අර දේවල් ගැන හිතන්න කෝ කාලයක් නෑ නේද? අන්න ඒක තමයි බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙලා අපිට මේ හැමදේම දුකක් බව කිය පෙන්නලා දෙනවා. ඒ දුකට හේතුවක් විදිහට තෘෂ්ණාව කියලා එකක් අපිට පෙන්නලා දෙනවා. ඒව ගැන පොඩ්ඩක් මම පස්සේ කියන්නම්. ඊට පස්සේ ওই දුකින් මිදීමම ගැන කියලා දෙනවා. අර මං කිව්වේ අපි දන්නේ නැහැ මේකට මොකද්ද කරන්න ඕන කියලා. හැබැයි බුදු කෙනෙක් ඒක දකිනවා. බුදු කෙනෙක්ට පුළුවන් ඒක තියා අවබෝධ කරගන්න මෙන්න මේ දුක් වලට හේතුවක් තියෙනවා. ඒක මිදෙන්නත් පුළුවන් කියන එක උන්වහන්සේලාට තේරෙනවා. අවබෝධ වෙනවා. ඒකට එහෙම ඊළඟ නිකන් ඉන්නේ නැහැ. උන්වහන්සේලා ඒ දුකින් මිදෙන්න මාර්ගයක් අපිට පෙන්වනවා. ඒ කියන්නේ ඔයාලා මෙන්න මේ මනුෂ්‍ය විදිහට මනුෂ්‍ය කියලා ඉපදුනොත් තමයි මේක කරන්න පුළුවන්. නිරෝගී
බෞද්ධයෙක් වෙන්නත් ඕන. කියන්නේ වෙන කෙනෙක් වෙන්නත් පුළුවන්. නමුත් ශ්‍රද්ධාව ඇති වෙන්නේ බෞද්ධයෙක්ටනේ සාමාන්‍යයෙන් බුදුදහම කෙරෙහි විශ්වාසයක් ඇති වෙන්නේ. ඉතින් බෞද්ධයෙක් වෙන එක ලොකු ඒකට අවශ්‍යතාවයක්. ඊට පස්සේ නිරෝගී මිනිසෙක් වෙන්නත් ඕන. ඒ කියන්නේ ආබාධිත මිනිසෙක් වෙලා අපි තුමු කල්පනාව නැති මිනිසෙක් වෙන්න පුළුවන්. මකරි වෙන ආබාධිත තත්ත්වයක් තියෙන පුළුවන්. තේරුම් ගන්න බැරි. එහෙම කෙනෙක්ටවත් දහම අවබෝධ කරන්න බෑ. ඒ පැහැදිලිනේ සාමාන්‍ය දෙයක් නේ. ඉතින් දැන් අර අවශ්‍යතාව ඔක්කොම තියෙන මිනිසෙක් විදිහට ඉපදිලා මේ දහම අවබෝධ කරගන්න ඒ අවශ්‍යතාවයි ශක්තිය තියෙන මිනිසෙක් වෙලා ඉපදිලා අපි ඒ දේ කරන්නේ නැතුව මේ ජීවිතේ නිකම්ම ගෙවගෙන යනවා කියන එකක් ඔයාලා දකිනවා. මේ මම කියන්නේ මේ අපි හැමදේමත් ඇල්ලා මහාන වෙලා එහෙම කැලේට ගිහිල්ලා එහෙම භාවනා කරලා ඒව කරලා මේව කරන්න නෙමෙයි. ඉතින් ඇත්තටම ඉතින් අපි මේ සංසාරේ කියන මේක තේරුම් අරගෙන අපි මේ නැවත ඉපදීම කියන එක වළක්වන්න ඇත්තටම අපිට අවංකව හිතෙනවා නම් ඇත්තටම අපි ඒක තමයි කරන්න ඕන. ඉතින් ප්‍රායෝගිකව ඇත්තටම අපි ඒක කරන්නේ නැහනේ. කරන්නත් බෑනේ. අපිට බැඳීම් තියෙනවා. අපිට ඒක කඩා ගන්න බෑනේ. ඉතින් කොහොම හරි මේ ජීවත් වෙන ජීවිතේදී අඩුම ගානේ මේ මනුෂ්‍ය ජීවිතයෙන් මරණයටපත් වෙන මොහොතකදී අපිට කියන්න බෑ දැන් මොන වෙලාවෙත් මැරෙනවද කියලා. අපි උපරිම ආයුෂ ගිහිල්ලා වයසට ගිහිල්ලා මැරෙන්න පුළුවන්. නැත්තම් මේ හදිස්සියේ මොකක් හරි අනතුරක් වෙලා රෝගාබාධයක් වෙලා අපි මැරෙන්න පුළුවන්. ඕන විදිහකට අපි මැරෙන්න පුළුවන් ඕන වෙලාවක. ඉතින් ඒ හින්දා අපි අන්නේ අස්තිර ජීවිතයක අපි ඉඳගෙන මෙන්න මේ ස්ථිර දේවල් කියලා හිතාගෙන අපි මේ ගත කරන කාලය බුදුහාමුදුරුවෝ වරද අපිට දේශනා කරේ අර හිස ගිනිගත්ත මිනිස්සෙක් ඒ ගින්න නිවා ගන්න කොච්චර එයා දඟලනවද අන්න ඒ වගේ මෙන්න මේ සංසාරයේ කියන මේ ගමන නවත්ත ගන්න උත්සාහ කරන්න කියලා බුදුහාමුදුරුවෝ අපිට කියන්නේ. ඒක ඇත්තම එච්චරමයි බුදුහාමුදුරුවෝ අපිට කියන්නේ. එහෙම නැතුව අර පින්කම් කර දාන් දීදී ඒව කර මේ සංසාරයේ දිව්‍ය ලෝකවල ඉපදෙන්න, බ්‍රහ්ම ලෝකවල ඉපදෙන්න, ඒ වගේ මනුෂ්‍ය ලෝකවල සැප තියෙන තැන්වල ඉපදි සැප විඳ ඉන්න කියලා එහෙම ස්ථිර දෙයක් තියෙන බෑ කියලානේ බුදුහාමුදුරුවෝ කියන්නේ. ඒ සැප තියෙන තැනක ඉපදුණා කොහොම හරි වෙලාවක ආයෙ අර දුකටපත් වෙනවා. සැප කියන එක తాවකාලික දෙයක්. ඉතින් අර ඉස්සෙල්ලා මං කිව්වනේ ඔයාලට දෙකක්. නිරෝගී මිනිසෙක් වෙන්න ඕන. එතකොට බුද්ධ ශාසනයක ඉපදෙන්න ඕන. කියන්නේ බෞද්ධයෙක් වෙලා ඉපදෙන්න ඕන. තුන්වෙනි ප්‍රධානම එක තමයි බුද්ධ කියන වචනය අහන්න ලැබෙන කාලයක ඉන්න ඕන. මොකද නැත්තම් මේ ලෝකේ මේ වගේ දහමක් පෙන්වලා දෙන්නේ නැහැ. දැනගන්න විදියක් නැහැ. මොකද මේ දහම කාලෙන් කාලෙට මේ ලෝකේ යටපත් වෙලා යනවා. ඒ කියන්නේ මිනිස්සු වෙන දහම්මවල් අදහැලි ක්‍රම ඒවට යොමු වෙනවා. පැත්තකින් අනිත් පැත්තකින් තව මිනිස් ප්‍රමාණයක් මේක ඇත්ත දහමයි කියලා හිතාගෙන වෙන දේවල් කර ඉන්නවා. ඒ ඇත්ත தත්ත්වයේ බුදුදහම කියන එක යටපත් වෙලා වෙන එකක් නේ කර ඉන්නේ. එතකොට අර මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයෙන් අපිට ලැබෙන්න තියෙන පරම නිවන කියන තැනට යන්න බෑනේ. ඒකේ තේරුමත් ඒ ධර්මය යටපත් වෙලා තියෙන්නේ. ඉතින් දැන් තාම මේ ලෝකයෙන් මේ ධර්ම සම්පූර්ණයෙන්ම නැතිලා නැහැ. අපි ඉන්නේ බුදු ශාසනයක් ඇතුළේ. ඒක අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුදු ශාසනය තුළ. ඉතින් මේක බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වලා තියෙනවා. ඉතින් අපි මේකේ ඇත්තටම ඔයාලා හිතලා බලන්න මේක රකින්න දෙයක් තියෙනවද කියලා අපිට. අපි රැක්කත් නොරැක්කත් මේ ධර්මතාවය අපේ හැම මිනිස්සෙක් ඇතුළේම ක්‍රියාත්මක වෙනවා. ඉපදීම, ලෙඩවීම, වයසට යෑම, මරණයටපත් වීම. ඕක ඇතුලේ කරන ක්‍රියාවලිය ටිකත් ඔක්කොම තියෙනවා. හැම මිනිස්සෙම කරන්නේ ඕකනේ.
එහෙම වෙනස් අය ඉන්නවනම් මට පොඩ්ඩක් කියන්න. ඒ ඇරෙන්න වෙන දේවල් විතරක් වෙන දේවල් ඒ දේවල් නැතුව වෙන දේවල් තියෙනවා මිනිස්සු. ඉතින් අන්න ඒකයි කියන්න තියෙන්නේ. බුදුදහම කියන්නේ අපි ගිහිල්ලා අර ඉඩල් සීමා ලකුණු කරගෙන ලොකු මේ මොකක්ද ඒකට කියන්නේ ඉදිකිරීම් හදාගෙන එහෙම රකින්න මම ඒව ගැන පස්සේ කියලාද කියන්නම් දැන් අපේ වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා. එහෙම රකින්න පුළුවන් එකක් නෙමෙයි මේක. මේ දහම කියන්නේ ඇත්තටම මේක සරලව කිව්වොත් බුදුරජාණන් වහන්සේ අපිට ඔරුවක් දීලා තිනවා මේ සංසාරේ පීන පීන ඉන්න අපිට මේකෙන් ඉක්මනට එගොඩ වෙන්න ඔරුවක් දීලා තියෙනවා. අපි තුන් බෝට්ටුවක් කියලා දැන් කාලේට. ඒ බෝට්ටුව තමයි ධර්මය කියන්නේ. ඉතින් මිනිස්සු ඒ බෝට්ටුවට නැගලා ඒකෙන් ඉක්මනින් අර සංසාර ගමනෙන් එතර වෙන්නේ නැතුව ඒ බෝට්ටුව කරේ තියාගෙන කියන්නේ මේ ධර්මය කියන එක ඒක කරේ තියාගෙන ආයෙත් අර ගඟේ සංස්ලෑහලා පීන පීන ඉන්න එකක් නේද මේ වෙන්නේ. උන කල්පනා කරලා බලන්න. මේක හරි ලස්සන විෂයක් මාතෘකාවක් බුදුදහම. මේකේ හරි සියුම් මේක දහමේ තියෙන දේව සංකල්ප ඒ අපි තුල ක්‍රියාත්මක වෙන හැමදේම හරි ලස්සනට මේක පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මමත් ඒකයි මේක විශ්වාස කරන්නේ. මමත් තම කොල්ලෙක්. ඒ වුණාට මම මේක විශ්වාස කරනවා මොකද මම මේක දේවල් ඉගෙනගෙන තියෙන හින්දා. ඒක ප්‍රායෝගිකව මම අත්දැකලා තියෙන හින්දා. ඉතින් ඔයාලත් ඒක කරලා බලන්න. හොයලා බලන්න මේකේ තියෙන දේවල් විශේෂ මොනවද ගන්නන්නේ කියලා. සහ මේ එතකොට ඔයාලට තේරෙයි මේ වර්තමානයේ අපි මොනවද කර කර ඉන්නේ කියලා. මේ ඉතින් මේක මේ කියන්නේ කාටවත් දෝෂාරෝපණය කරන්නත් එහෙම කියන්න නෙමෙයි. ඉතින් අපි මේ දහමට ආදරේනේ හැමෝම. මේක අපි රැක ගන්න ඕනනේ. ඉතින් මම අපෙන් පස්සේ ඉන්න නංගිලා මල්ලිලා තරුණ ළමයි දරුවෝ ඒ හැමෝමත් මේ නිවැරදි පාරේ එන්න ඕන මේකේ. මම හිතන්නේ. මට අවශ්‍ය අන්නේ විදිහට මේ ධර්මය රකින්න. ඒකයි ඇත්තට මම මේ වගේ එකක් කරන්නේ. ධර්මය රකින්න ඕන මේ විදිහට නේද කියලා ඔයාලටත් තේරෙයි. බලන්න. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා මම මෙතන නවත්තන්න. අපි ආයෙත් හම්බෙමු. සුබ දවසක්.